ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ට වීඩියෝ රෙකෝඩ් කරද්දී එක්ස්පෝර්ට් කරද්දී පාවිච්චි කරන්න පුළුවන් හොඳම ෆෝමැට්ස් 8ක් ගැන. ඉතින් ගොඩක් අය එච්චර ෆෝමැට් එක ගැන ඕරි වෙන්නේ නැහැ. මොකද ගොඩක් නොදන්නකම සහ එච්චර උවමනාවක් නැතිකම නිසා. හැබැයි ඔයගොල්ලෝ ගොඩක්ම කන්සිඩර් කරන්න ඕන දෙයක් තමයි මොකක්ද ඔයගොල්ලන්ගේ රෙකෝඩින් ෆෝමැට් එක, මොකක්ද එඩිටින් වලදී ඔයගොල්ලෝ යූස් කරන ෆෝමැට් එක, මොකක්ද ඔයගොල්ලෝ ස්ට්‍රීමින් වලදී එහෙම නැත්නම් වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී ඔයගොල්ලෝ එකට යූස් කරන ෆෝමැට් එක කියලා. ඉතින් හරියට දැනගෙන වීඩියෝ ෆෝමැට් පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඉවරනකම් හරියට බැලුවොත්. අපි යමු කතාවට. වීඩියෝ ෆෝමැට්ස් ගත්තාම ඒක මුලින්ම කොටස් දෙකකට අපිට බෙදන්න පුළුවන්. يعني codecs and containers කියලා. එතකොට මේ codec කියන්නේ ඒක encoding and decoding system එකකට හැදිච්ච එකක්. ඒ කියන්නේ අපි වීඩියෝ එක රෙකෝඩ් කරාට පස්සේ කැමරා එකකින් ඒක ඔඩියෝ එකත් එක්ක කම්බයින් වෙලා ඒක ඒගොල්ලන්ගේ කෝඩින් සිස්ටම් එකකින් ඒක කම්ප්‍රස් වෙනවා. ඊට පස්සේ අපි කම්ප්‍රස් වෙච්ච data එක තමයි වීඩියෝ ෆයිල් එකක් විදිහට අපි හැන්ඩල් කරන්නේ. අපි එහාට මෙහාට ගෙනියන්නේ පෙන් එක දාගෙන ගෙනියන්නේ නැත්නම් මේල් එකක් දාන්නේ. අන්න ඒ වීඩියෝ ෆයිල් එක. ආපහු පාරක් අපි එක ප්ලේ කරනකොට අපි මීඩියා ප්ලේයර් එකක් කරහා ටීවී එකක් කරහා එක ප්ලේ කරද්දී ආපහු ඩිකෝඩ් වෙලා තමයි ප්ලේ වෙන්නේ. ඉතින් ඔන්න ඔය සිස්ටම් එකට වැඩ කරන ඒවාට අපි කියනවා කොඩෙක් කියලා. ඊට පස්සේ අනිත් එක තමයි කන්ටේනර්ස්. ඒතකොට එතනදී කිසිම කම්ප්‍රෙෂන් එකක් වෙන්නේ නැහැ. නෝමලි තියෙන විදිහට මේකේ වීඩියෝ, ඕඩියෝ and text data ඔක්කොම එක කන්ටේනර් එකක් ඇතුළට වැටලා තියෙනවා. ඒතකොට වීඩියෝ ෆෝමැට්ස් ප්‍රධාන වශයෙන් අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. කොඩෙක් and containers කියලා. රයිට්. එතන මෙතන දීලා තියෙනවා අර මම කලින් කිව්ව කතාවේ කියන කොඩෙක් කියන එක කොහොමද හැදුනේ කියලා. compress and decompress කියන එකේ පළවෙනි අකුරු ටික. ඒ කියන්නේ compress කියන එකේ CO අකුරයි decompress කියන එකේ DEC කියන අකුරු තුනයි එකතු වෙලා තමයි ඔන්න ඒ කියන කොඩෙක් කියන short form එක හැදෙන්නේ. රයිට්. එතන මුලින්ම අපි හැමෝම දන්න ෆෝමැට් එකක්. ඒ කියන්නේ MP4 moving picture group එකේ ඒගොල්ලෝ හදන ෆෝමැට් එකක් තමයි MP4 කියන්නේ. එතකොට MP4 ඇවිල්ලා කොඩෙක් එකක්. එතකොට මේක ඇතුලේ H.264 කියන වීඩියෝ එන්කෝඩින් සිස්ටම් එක පාවිච්චි කරනවා. මම ඒක ගැන වෙනම විස්තර කරන්න පස්සේ දැනට ඔයගොල්ලෝ මතක තියාගන්න MP4 සිස්ටම් එක තමයි අපි ගොඩක්ම යූස් කරන අපේ වීඩියෝ ෆෝමැට් එක වෙන්නේ. ඉතින් මේක 2001 දී විතර Apple ඉන්ට්‍රොඩියුස් කරපු වීඩියෝ ෆෝමැට් එකක්. ඉතින් ඉන්ට්‍රොඩියුස් කරපු නෙමෙයි අතර මේගොල්ලෝ තමයි ඒක පොපියුලරයිස් කරන්නේ. කියන්නේ මේක ගොඩක්ම මිනිස්සුන්ගේ භාවිතයට හුරු කරන්න ටිකක් පොපියුලර් වෙන්නේ Apple ලගේ iTunes Store සාරහා. ඉතින් ඒක තමයි MP4 වල කතන්දර. නැතුව MP4 හදන්නේ Apple ලා නෙමෙයි. MP4 හදන්න මම කලින් කියපු MPEG කියන නැත්නම් Moving Picture Expert Group කියන group එකෙන්. හැබැයි ඒක ගොඩක්ම පොපියුලර් වෙන්නේ Apple ලගේ products හරහා. ඉතින් ඔය විදිහට තමයි MP4 use වෙන්නේ. ඒතර අපි දැන් පාවිච්චි කරන ගොඩක් කැමරාස් වල ඊට පස්සේ අපේ වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර්ස් ඔක්කොම MP4 සපෝට් කරනවා. YouTube එකට පත් අපිට MP4 වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. හොඳ ක්වොලිටි එකකින් අප්ලෝඩ් කරන්න පුළුවන් ෆෝමැට් එකක් විදිහට අපිට MP4 එක හඳුන්වන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ MOV. ඉතින් මේක ඔයගොල්ලෝ හැමෝම දන්න quick time play එකත් එක්ක Apple ලගේ ඒගොල්ලෝ ඩෙවලොප් කරපු ෆෝමැට් එකක් MOV ෆෝමැට් එක. ඉතින් මේක සයිස් එක ටිකක් ලොකුයි. ඒ කියන්නේ ස්ට්‍රීමින් නැරටිව් ටිකක් පාවිච්චි කරන්න අමාරුයි. මොකද මේක සයිස් එක ටිකක් ලොකු නිසා. හැබැයි කිසිම ලොස් එකක් නැතුව හොඳ ක්වොලිටි එකකින් අපිට වීඩියෝ එක කැප්චර් කරන්න එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. .mov එක්ස්ටෙන්ෂන් එක යටතේ එන මේ MOV කියන ෆයිල් ෆෝමැට් එකකින්. ඉතින් ඒ ගැන තව විස්තර ටිකක් මෙතන තියෙනවා. ඔයගලන්ට පුළුවන් වීඩියෝ එක පෝස්ට් කරලා හරි මේ ටික කියවා ගන්න. ඊළඟ ෆෝමැට් එක WMV. ඉතින් මේක එච්චරම ගොඩක් කට්ටිය අහලා අඩු ඇති. හැබැයි මේක Microsoft ලගේ Windows Media Player එකෙන් ඒගොල්ලෝ ඩෙවලොප් කරපු ෆෝමැට් එකක්. Windows Media Video කියන නම තමයි ඒගොල්ලෝ කෙටි කරලා WMV කියලා තියෙන්නේ. ඉතින් මේකත් සාමාන්‍යයෙන් පාවිච්චි වෙනවා අඩු ෆෝමැට් එකක්. නමුත් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් ෆෝමැට් එකක් විදිහට මෙන්න මේ WMV එකක් දක්වන්න පුළුවන්. මේක Apple වලත් අපිට ප්ලේ කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊළඟට AVI. මේක නම් ගොඩක් අය අහලා ඇති. අපි ගොඩක් ටිකක් පරණ ෆිල්ම්ස් තරම් මම ඩවුන්ලෝඩ් කරලා ගොඩක් AVI ෆෝමැට් එකෙන් තමයි ඇවිල්ලා තිබ්බේ. ඉතින් AVI එකත් Microsoft ලා ඩෙවලොප් කරපු එකක්. ඉතින් දැන් නම් ටිකක් භාවිතය අඩු වුණත්
හොඳට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ෆෝමැට් එකක් විදිහට අපිට AVI එකක් දෙන්න පුළුවන්. ඉතින් ඒක ගැනත් විස්තර මෙතනට තියලා තිනවා. ඔයගොල්ලෝට පුළුවන් ඒ ටික කියව ගන්න. ඊළඟට FLV මෙන්න මේක ටිකක් විශේෂ ෆෝමැට් එකක්. මොකද මේක ගොඩක්ම Adobe ලගේ ෆ්ලෑෂ් වීඩියෝ ප්ලේයර් එකත් එක්ක එන ෆෝමැට් එකක්. ඔයගොල්ලෝ දන්නවා Adobe Flash Video Player එකේ තමයි ඔය ගොඩක් වෙබ්සයිට්ස් ඇතුලේ තියෙන වීඩියෝස්. ඒ කියන්නේ වෙබ්සයිට් එක නිකන් උඩ පල්ලෙහාදී ඔයගොල්ලෝ දැකලා තියෙන වීඩියෝස් ප්ලේ වෙනවා ඒක ඇතුලේම. අන්න ඒ වගේ වීඩියෝස් වලට යූස් කරන ෆෝමැට් එකක් තමයි FLV කියන්නේ. එතකොට මේකේ විශේෂත්වය තමයි ගොඩාක්ම පොඩි data ඉඩක් තමයි මේ වීඩියෝ එකට යන එක. ලොකු කම්ප්‍රෙෂන් එකක් වෙන මෙන්න මේ FLV ෆෝමැට් එක. එතකොට එතනදී quality loss එකක් වෙනවා but අපේ purpose එක අනුව ඒක අපිට ලොකු issue එකක් වෙන්නේ නැහැ. මොකද හිතන්න the website එක උඩ පල්ලෙහාදී සාමාන්‍ය MP4 වීඩියෝ එකක් නැත්නම් MOV වීඩියෝ එකක් ප්ලේ කරන්න ගියොත් එහෙම ලොකු වෙලාවක් යනවා. හිතන්නකෝ ඒක අපි හිතමු ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කියලා. ඇඩ්වර්ටයිස්මන්ට් එක තප්පර 5යි නම් තියෙන්නේ. අපිට ඒකට පුළුවන් තරම් අවම data ප්‍රමාණයක use ඒක ප්ලේ කරගන්නයි ඕනේ. ඒතකොට ඒක මෙගාබයිට් ගානක data ප්‍රමාණයක් වුණොත් එහෙම අපිට ප්ලේ කරගන්න අමාරුයි. මොකද කවුරුහරි ස්ක්‍රෝල් කරද්දී ඒක නිකම්ම ප්ලේ වෙන්නේ නැහැ ඔටෝමැටිකලි. මොකද ඒක ඩවුන්ලෝඩ් වෙන්න වෙලාවක් ගත වෙන නිසා. හැබැයි FLV ෆෝමැට් එකෙන් දැම්මොත් ඔයාලට පුළුවන් කිලෝබයිට් ගානකට මේ වීඩියෝ එක කම්ප්‍රෙස් කරගන්න. එතකොට නිකම් ස්ක්‍රෝල් කරනකොට නිකම් මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. එතකොට ගොඩක් ඉක්මනට අපිට පුළුවන් අපේ පණිවිඩය අපේ වෙබ්සයිට් එකේ ඉන්න යූසර්ස්ලා ගාවට ගෙනියන්න. ඉතින් අන්න ඒ නිසා ඔන්න Adobe Flash Time Play එකත් එක්ක යූස් වෙන ෆෝමැට් එක තමයි FLV කියන්නේ. ඊට පස්සේ MKV මේක නම් ගොඩක් අය පාවිච්චි කරන ෆෝමැට් එකක්. ගොඩක් ප්‍රසිද්ධ ෆෝමැට් එකක්. ඉතින් මේකත් ඉතාම හොඳ ෆෝමැට් එකක්. ටිකක් සයිස් එක ලොකු වුණාට අපිට හොඳ ක්වොලිටි එකකින් කැප්චර් කරගන්න පුළුවන් ෆෝමැට් එකක් තමයි MKV කියන්නේ. ඊට පස්සේ AVCHD. ඉතින් මේකත් ඇවිල්ලා ගොඩක් අය අහලා ඇති ටික පරණ එකක්. ඉතින් මේක Panasonic and Sony ලා ඒගොල්ලන්ගේ camcorders එක්ක ආපු ෆෝමැට් එකක්. දන්නවා ඇති ගොඩක් ඔය Panasonic එහෙම camcorders ඉස්සර යූස් කරන කට්ටිය. ඉතින් අන්න ඒගොල්ලෝ දන්නවා මේ AVCHD කියන ෆෝමැට් එක. ඉතින් ඒවට එක්ක ඒගොල්ලෝ ඩෙවලොප් කරපු ෆෝමැට් එකක් තමයි මේ AVCHD කියන්නේ. ඊළඟට WEBM එක. ඉතින් WEBM කියන එකත් ඔය ගොඩක්ම Google ලා HTML එකත් එක්ක ඒ කියන්නේ HTML5 එකත් එක්ක රිලීස් කරපු ටෙක්නොලොජි එකක් ෆෝමැට් එකක්. ඉතින් මේකත් ගොඩක් ඔය වෙබ් ඩිසයිනින් පැත්තට බර එකක්. එහෙම නැත්නම් normal අපේ videography video editing පැත්තට cinematic පැත්තට use කරන ෆෝමැට් එකක් නෙමෙයි. මේකත් HTML එකත් එක්ක අර Flash Player එකත් එක්කම කම්බයින් වෙලා අර මම කලින් කිව්වා වගේ වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් ඒ පර්පස් එකට use කරන ෆෝමැට් එකක්. රයිට්. ඉතින් ඔන්න ඕක තමයි 2023 දී ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉස්සරහින්ම ඉන්න වීඩියෝ ෆෝමැට්ස් 8. ඉතින් ඔතනිනුත් මම හිතන්නේ අපි වැඩිම යූස් කරන එක තමයි MP4. කිසි ප්‍රශ්නයක් නැතුව ගොඩක් YouTube එකත් එක්ක ඉන්න අය YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ලේසිම ෆෝමැට් එක තමයි MP4. ඉතින් අපි යූස් කරන software එක DaVinci වේවා අපේ Premiere Pro වේවා CapCut මොකක් හරි software එකකින් අපි ගොඩක්ම බලන්නේ MP4 වලින් ඒක export කරගන්න. මොකද ඒතකොට ඕන device එකක play වෙනවා කිසිම issue එකක් නැතුව. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවද මේ වීඩියෝ ෆෝමැට්ස් ගැන කමෙන්ට් එකක් දානවා. මම පුළුවන් තරම් ඉක්මනට ඒවට reply කරනවා. අපි ඊළඟ වීඩියෝ වලදී මම කතා කරන්නම් මේ H264 H265 ගැන. ගොඩක් මම අහලා තිබ්බා මොකද්ද මේ දෙකේ වෙනස කියලා. ඉතින් ඒ දෙකේ වෙනසත් මම ඊළඟ වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් thank you අද අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. අපේ channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න. මම කලින් කිව්වා වගේ ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි පුළුවන් තරම් ඉක්මනට ඒවට reply කරනවා. Thank you very much.